Let's celebrate International Women's Day with the theme of Break the Bias. So we have many women around us. Some of them are professionals, entrepreneurs, as well as academics and mothers and women leaders. So to start this Women's Day celebration, so we have few of them who are unable to attend today, shared some of the inspired message and video with us to share with you all. So let's start with the beginning, and we conduct this program in both English and Sinhalese, so it doesn't matter, so you can continue this. Even if you are unable to join today, you can have the recording later in our YouTube channel. And also, we wanted to thank everyone who are joining with us today, and also wanted to spread the positive things and positive about women and celebrating this day in 2022. මම පළමුවම හැම කෙනාටම ස්තුති කරනවා අද දවසේ සම්බන්ධ වීම මේ ජාත්‍යන්තර කාන්තා දිනය සැමරීම වෙනුවෙන් අපි කාන්තාවන් හැටියට වෘත්තිකයන් අධ්‍යාපන ශාස්ත්‍රයේ නියැලෙන ඒ වගේම ව්‍යවසායිකාවන් ඒ වගේම වෙනත් නායකත්වයෙන් ගොඩක් ආයතනවල රැකියාව කරන මේ හැම කෙනාම ගෘහණියන් මවක් දියණියක් සෑම දෙනාම අද එකතු වෙලා ඉන්නවා මේ දිනය සමරන. ඉතින් ඒක නිසා අපි සූදානම් කරලා තිබෙනවා සමහර ප්‍රී රෙකෝඩින්ග්ස්. මොකද අපිට මේ කාලය සහ මේ විදුලිය බිඳ වැටීමේ තියෙන අස්ථාවරතාවය නිසා අපිට මේ දේවල් ගොඩක් මේ ඔන්ලයින් මේ වගේ මාර්ගයකට සැසි ලෑස්ති කරද්දි ලොකු අභියෝග වලට මුහුණ දෙන්න වෙනවා. ඒක නිසා අපි ඒ සඳහා සූදානම් වුණා. දැන් මම ඔබට මිස් සුජීවා ෆර්නැන්ඩෝ ඇගේ විස්තර ඔබට කියන්නම්. නමුත් අපි මුලින්ම ඇගේ කතාව අහලෙමු. කොහොමද මේ ජාත්‍යන්තර කාන්තා දිනය සමරන්නේ? ඇයි අපි මේක සමරන්නේ? මොනවද අපි බලාපොරොත්තු වෙන්නේ? මොනවද අපිට තියෙන අභියෝග සහ අපි කොහොමද ඉදිරියට කාන්තාවක් විදියට මේ ජීවිතය තුළ ජය ගන්න කියන එක. අයිබෝවන් ඔබ සැමට සුබ දවසක්. අද ලෝක කාන්තා දිනය මාර්තු 8 වෙනිදා. ඉතින් අපි පළමුවෙන්ම කාන්තා දිනය සමරන්න පටන් ගත්තේ 1910 තමයි මේ පිළිබඳව අදහසක් ඇති වුණේ ක්ලාරා සෙට්කින් කියන මහත්මිය විසින්. ඊට පස්සේ මේක රුසියාව වගේ රටවල් වල යම් විදිහකට කාන්තා දිනයක් සැමරුවා. ඊට පස්සේ 1975 තමයි එක්සත් ජාතීන්ගේ සංවිධානය මැදිහත් වෙලා මේක ලෝක කාන්තා දිනය බවට පත් කළේ. ඉතින් අපි හැමෝම දන්නවා මේ විදිහට එක දවසක් කාන්තාවන් වෙනුවෙන් වෙන් වුණාට දවස් 365ම කාන්තාවන් කියලා අපි දානවා. ඒකට හේතුව තමයි කාන්තාවන් නැතුව මේ විශ්වයේ පවතින විදිහක් නැහැ. මේ පිළිබඳව රුසියන් දත්තවරයෙක් වන මැක්සිම් ගෝකු මහතා ඊටම උඩින් පවසලා තියෙනවා. ඔහු කියනවා මේ විශ්වයේ පවතින්නේ පිරුවෙලියලුත් මවගේ කිරිබැටි කියලා. ඒකෙන් තේරෙනවා මේ විශ්වයේ පවතිනට කාන්තාව කොයිතරම් වැඩගත් කියලා. අනිත් එක තමයි පුරුෂයෙක්ට උපත් ලැබන්නේ මවගේ. ඒ හින්දා මවක් කාන්තාවක් නැමැතිව මේ විශ්වයේ පවතිනවා. ඒක කාන්තාව මේ විශ්වයේ පැවැත්ම සඳහා ඊටම වටිනා කෙනෙක් බවට පත් වෙනවා. සාමාන්‍යයෙන් අපි මේ වගේ එක දවසක් යොදාගෙන තියෙන්නේ දාතර විශේෂිතව සාකච්ඡාවක්. ඒ කියන්නේ මේ කාලයට බලපවතින කාන්තාවන් පිළිබඳ යම්කිසි ගැටලුවක් ප්‍රශ්නයක් පිළිබඳව මුළු ලෝක ප්‍රජාවගේ අවධානය යොමු කිරීම තමයි මේ එක් දවසක් විශේෂ කරගෙන මේ වැඩසටහන පැවැත්වීම ආරම්භ වෙන්නේ. ඉතින් එතකොට අපි මේ වෙනකොට අපිට ගොඩක් වෙලාවට දැනලා තියෙන දෙයක් තමයි කාන්තාවන්ට යම්කිසි අසමානකම් සිදු වෙනවා, යම්කිසි දුක් ගැහැරීම් සිදු වෙලා තියෙනවා, පීඩාකාරී තත්ත්වයන්ට මුහුණ දෙන්න සිදු වෙලා තියෙනවා. ඉතින් ඒකට හේතු වෙලා තියෙන්නේ කාන්තාවට යම්කිසි දෙයකට සැලකෙන අසමාන බව. අපිට මේ සඳහා මොනවද අපිට කරන්න පුළුවන්. එතකොට දැන් අපි සමහර වෙලාවට අපි බැලුවොත් අපිට තේරෙනවා කාන්තාවන්ට මේ නීති රාමුව තුළ යම්කිසි විදිහකට යම්කිසි අසාධාරණයක් වෙනවාද කියන එක. උදාහරණයක් දෙක කිව්වොත් අපි දැන් මවකට කොයි වෙලාවකවත් තමන්ගේ දරුවෙක්ව දාලා යන්න බෑ. තමන්ගේ දරුවෙක් වයින් කරන්න බෑ. තමන්ගේ දරුවා ඒතරම් අසීමිත ආර්ථික කරන හැම මවකෙම තියෙනවා. යම් හේතු කාරණා නිසා යම් අවස්ථාවල අපි දැකලා තියෙන මාර්ගය විශේෂයෙන්ම සමහර වෙලාවට මවක් දරුවෙකු මත දාලා යන්න කියලා යම්කිසි දෙයකට මගේ හැර යන අවස්ථා තියෙනවා. ඒ වගේ සංසිද්ධියක් මාර්ගයෙන් ප්‍රචාරය අවස්ථාවක මුළු මහත් ජනතාවගේම ඇඟිල්ල දිගු කරන්නේ මවට. ඒකට අහන්නේ ඇයි මෙහෙම මව මේ විදිහක් කරේ? ඔය තරම් අමානුෂික කියලා තමයි ප්‍රශ්නයක්. නමුත් කොයිම වෙලාවකවත් මේ දරුවගේ පියා කවුද කියන එක ගැන අහන්න පෙළඹෙන්නේ නැහැ. ඉතින් එතකොටම තේරෙනවා අපි මෙතනදී යම්කිසි පාර්ශවයකට වැඩිපුර වරක් පටවන අතර අනිත් පාර්ශවය මේ සියලුම වැඩි ඡාතියාවන්ගෙන් අතුමුදවලා තියෙනවා. ඉතින් එතනදී එහෙම නොවේ.
බොහෝ විට අපි දකිනවා නීති පද්ධතිය හදනකොට විශාල වශයෙන් මුල් වෙන්නේ බොහෝ විට මුල් වෙන්නේ පුරුෂ පක්ෂය. ඉතින් එතකොට ඔවුන්ගේ කාන්තාවන් ගැන තියෙන අවධානය යොමු කිරීම හෝ නැත්නම් ඔවුන්ගේ සිතන විදිහට හිතන්න නොහැකි වීම නිසා හෝ යම් වෙලාවක නීතිය පද්ධතිය තුළ කාන්තාවට යන්න අසාධාරණකම් සිදු වෙනවා. ඉතින් අපි මේ පිළිබඳව සාකච්ඡා කරනවා මේ වගේ දේවල් අරුදුරුකම් හදාගෙන ඉදිරියට යන්න ඕනේ. එතකොට මේ වසරේ තේමාව විදිහට කාන්තා දින සඳහා ලැබිලා තියෙන්නේ එකක් තමයි අපි ඉංග්‍රීසියෙන් කියනවා නම් gender equality for sustainable tomorrow. මම නැත්නම් අපි ඒක සිංහලෙන් කිව්වොත් පිරිසර හෙටක් සඳහා අද ස්ත්‍රී පුරුෂ සමානාත්මතාවය. ඒකට අපිට මේ මාතෘකාව දිහා අපිට ආර්ථික පැත්තෙන් සමාජික පැත්තෙන් වගේ පරිසරීය පැත්තෙන් මේක දිහා බලන්න පුළුවන්. ඒකට අපිට පිරිසර හෙටක් කියන එක කියන්නේ ඉතාමත්ම සෞභාග්‍යවත් කල්පවතින දීර්ඝ ගමනක් ගැන තමයි අපි පිරිසරක් බව කියලා කියන්නේ. අපි පිරිසර සංවර්ධනය කියලා හඳුන්වනවා. ඒකේ අපි කතා කරන්නේ අපි මේ පාරිසරික ආර්ථික සහ සමාජීය සංවර්ධනය කරා යන ගමනේදී අපි අපේ සංවර්ධනය ගැන හිතන ගමන් ඉදිරි අනාගතයේ පරම්පරාවන් අපේ දූ දරුවන්ගේ අනාගතයත් සුරක්ෂිත වෙන විදිහට අපි මේ සම්පත් පරිහරණය කරමින් යන ගමන කියලා තමයි අපි ශ්‍රේෂ්ඨ සංවර්ධනයේදී හඳුන්වන්නේ. එතකොට අපි පිරිසර හිතක් සඳහා ස්ත්‍රී පුරුෂ සමානත්වතාවය කියපුවම මේ දෙගොල්ලම එකතු වෙලා සමාන මනුස්සකම එකට බැඳිලා කටයුතු කරොත් අපිට පුළුවන් වෙනවා. අපි දැන් යන ගමනට වඩා ඉතාමත් සාර්ථක ඒ වගේම වේගවත් ඉතාම හොඳ දියුණුවක් කරා යන්න. ඒකත් අපි කාන්තාවයි පුරුෂයයි කියලා ගත්තාම මේ දෙන්න කොහොමදවත් සමාන නැහැ. ජෛව විද්‍යාත්මකව ගත්තාම මේ දෙන්නට විශාල අසමානකම් තියෙනවා. ඒ සඳහා මොහුගේ සුවිශේෂී කාර්යභාරයන් තියෙනවා. එතකොට සමාන වෙන්නේ නැහැ. ඒකට අපි මේ සමානාත්මතාවය කියන හඳුන්වන්නේ දෙන්නම මිනිස්සු. ඒකට අපි එක්කෙනෙකුට පුරුෂයෙකුට පුළුවන් වෙන කාන්තාවකට මිනිස්සෙකුට සලකන්නේ. ඒ කාන්තාවකට පුළුවන් වෙන පුරුෂයෙකුට තවත් මිනිස්සෙකුට සලකනවා වගේ සලකන්න. ඒක තමයි සමාන කොට සලකන්න පුළුවන්. එතන තමයි අපි අපි දකිනවා. යම් සමාජ ක්‍රමවල තියෙන සංස්කෘතික ලක්ෂණ වලින් සමාන කාන්තාව පීඩනයකටපත් වෙනවා. වගේම සමහර කෙනෙක් නීති රෙගුලාසින් වලින් කාන්තාවට අනුතනක් ලැබලා දීලා ඕනෙ තාම පීඩනයටපත් කරනවා. ඉතින් මේ වෙන හැම දෙයක් පිළිම අවසානයේ වෙන්නේ අපේ ශිෂ්ට සම්පන්න සමාජයක් කරා යන්න තියෙන අවස්ථාව නැති වෙන එක තමයි. අපි දන්නවා ගොඩක් වෙලාවට දියුණු කාටවල කාන්තාවන් කෙනෙක්සල පිළිලා තියෙනවා. උන්ට ආත්මවාස්කම් ලබා දීලා තියෙනවා. උන්ට ආරක්ෂාව තියෙනවා. එතකොට මේ වගේ සමාජයක ඉදිරි ගමන සාර්ථකයි. අපි එහෙම නැතුව යම් මතවල ඉපගෙන හිටපුවම අපේ සමාජ ඉදිරි ගමන දකින්න හම්බ වෙන්නේ නැහැ. එතකොට අපි මේ සැරේ උතර මාතෘකාව දිහා තව ටිකක් බලුවොත් එහෙම ඒක තමයි කියනවා break the bias කියන්නේ. නැත්නම් පක්ෂග්‍රාහී බවින් මිදෙන මේ පාර්ශ්ව දෙකම සමානව සලකන්න කියන එක තමයි මේ මාතෘකාව අරගෙන. එතකොට අපි මේක පරිසරය පැත්තෙන් බලුවොත් මම කියන්නේ පරිසරයේ දින කිසිම පරිසරය පැත්තෙන් කොහොමද එක්සත් ජාතීන්ගේ පාරිසරික වැඩසටහන මේක අර්ථ දක්වන තියෙන කෙනෙක් පිළිබඳව පැහැදිලි කරන්න. ඒක කියන්නේ පිරිසර හෙටක් සඳහා අද ස්ත්‍රී පුරුෂ සමානත්වතාවය කියපුවම මෙතන අද විශාල වශයෙන්ම කතා කරන පාරිසරික ගැටලුව නැත්නම් දේශගුණ විභාගයස පිළිබඳව එක්සත් ජාතීන්ගේ පාරිසරික වැඩසටහන මෙතනදී මතු කරලා තියෙනවා. ඒකෝර අද තියෙන ගෝලීය පරිසර ප්‍රශ්න වලින් විශාල වශයෙන්ම මහ ජනතාව නැත්නම් රටවැසියන් නැත්නම් ලෝකවාසීන් පීඩාවට පත් වෙලා තියෙන පරිසර ගැටලුව තමයි දේශගුණ විභාගයස. ඒකට හේතුව තමයි විශ්ව වායුන් පරිසරයට මුදා හැරීමත් එක්ක ඇතිවන හරිතාගාර ආචරණ නිසා ගෝලීය උෂ්ණත්වය ඉහළ ගිහින් අපිට ඇති වෙලා තියෙන දේශගුණික බලපෑම. මේකදී අපිට ගම්වතු තත්ත්වයන්, ඒ වගේම නියඟ තත්ත්වයන්, ඒ වගේම තමයි උෂ්ණත්වය, දේශගුණ අතර තියෙන වෙනස්කම් සිදුවීම නිසා අපි විශාල වශයෙන් පීඩනයටපත් වෙනවා. ඒකට මේ දේශගුණ විපර්යාස නිසා පීඩනයටපත් වෙන එක කොටසක් තමයි වැඩිපුරම පීඩනයටපත් වෙන කාන්තාව. දැන් අපි හිතමු නියඟ තත්ත්වයක් ඇති වුණා නම් දුෂ්කර පළාතක. එතකොට මේ නියඟ නිසා වතුර නැති වෙනවා. එතකොට ගෙදරට අවශ්‍ය වතුර නැති ටික ලබා ගන්න. පානීය ජලය, ඒතකොට සෙකියුම් පිහුම් කටයුතු වලට සේදුම් වලට ලබා ගන්න ජලය. ඒතකොට කවුද මේ ගෙදරට මේ ජලය සපයීම කරන්නේ? නැත්නම් කිලෝමීටර ගාණක් නැත්නම් හිතන්න ගාණක් ඇවිදින්න ගිහිල්ලා ගෙදරට වතුර ගේන්නේ කවුද? කාන්තාව. ඒතකොට කාන්තාව ඉතාම දැඩි පීඩනයකට පත් වෙන මේ වගේ අවස්ථාවක්. එතකොට ඔබට කුඩා දරුවෝ ඉන්නවනේ ඕන් බලාගෙන උන්ට මේ ජලයේ තියෙන අවශ්‍යතාවයන් සපුරලා දෙන්න. කොයිතරම් මහන්සියක් සිදු වෙනවා. ඒ වගේම නියඟයත් එක්ක ආහාර හිරියක් ඇති වෙනවා. එතකොට අපි දන්නවා ගෙදරට නම් උපෝබිත ඒක ආහාර සුළු ප්‍රමාණයක් නම් තියෙන්නේ පුරුෂ පක්ෂයේ සෝන් පුරුෂයාට හොපින් දරුවන්ට ඒක දීලා තමයි අම්මා මාව නැත්නම් සමහර සහෝදරි කාන්තාවන් ආහාර අඩු ප්‍රමාණයක් ගන්නවා වෙනවා. ඒකට ඕන්ගේ පෝෂණ තත්ත්වයට තියෙන බාධාවක් විශාල වශයෙන් බාධා කරනවා. ඉතින් මේ විදිහට තමයි පීඩනයටපත් වෙන්නේ කාන්තාව. ඒ වගේම තමයි කාන්තාවන්ට ශක්තියක් තියෙනවා මේ වගේ අවස්ථාවක ඉස්ත්‍රියට ගිහින් මේ පරිසර ගැටලු විසඳීමේදී මුල් වෙන්නත් මේ කාන්තාවට ලොකු ශක්තියක් තියෙනවා. ඒකට හේතුව තමයි ඇය තමයි මේ පරිසරයට නිරන්තරයෙන් ගැටෙන කෙනෙක්. ඒ වගේම මේ තමයි පවුල ගොඩ නගා ගන්නත් වෙහෙසක් කරන කෙනෙක්. ඒකට මේ නිසාම ਉਹ කැප වෙනවා. ඒ වගේම නිතරම දරුවන්ගේ අනාගතය ගැන මුළුගුරන්ගේ අනාගතය ගැන හිතන කෙනෙක්. ඒකට ਉਹ නිරන්තරයෙන්ම අවන්ත උත්සාහයක් දරනවා ඒ පරිසරය ආරක්ෂා කරගෙන මේ ගමන යනවා. ඒකට පරිසර සංරක්ෂණය සඳහා දේශීය විපර්යාස අවම කරලා පරිසර සංරක්ෂණය සඳහා වැඩ කටයුතු කරන්න බොහෝ වෙලාවට කාන්තාවන් තමයි මුල් වෙලා තියෙන්නේ. අපි දන්නවා ඉන්දියානු චිප්පෝ ව්‍යාපාරය වගේ කතාවක් නෙවෙයි ගස් ආරක්ෂා කරගෙන ඕන ගස් වදාගෙන ගස් කපන්න දෙන්නේ නැතුව ඒ වගේ පරිසර ආරක්ෂා කරන අවස්ථාවේ ඒකම ගණන් ඒ අවශ්‍ය දේවල්
අවශ්‍ය ආහාර පාන සපයාගෙන ඉන්නේ. ඒ වගේම ඉතාමත් හොඳ ආහාර පළවෙනි දරුවන් සඳහා ගෙනත් දෙන්න උත්සාහ කරන්නේ. එතකොට බැලුවම ඔවුන්ට විශාල වශයෙන් අවස්ථාවක් සහ පුළුවන්කමක් තියෙනවා පරිසරය ආරක්ෂා කරන්න. ඉතින් මම හිතන්නේ අපි හැම දෙනාටම ඉදිරි අනාගතයේ මීට වඩා වාසනාවන්ත මීට වඩා සාර්ථක ආර්ථික සහ සමාජීය දියුණුවක් ලබා ගන්න, ගරු පරිසරය රැකගෙන මේ දියුණුව ලබා ගැනීම සඳහා මම හිතන්නේ අනිවාර්යයෙන්ම කාන්තාවන් සහ පිරිමින් මනුෂ්‍යයන් විදිහට සැලකෙන සමාන බවක් විදිහට සැලකෙන අවස්ථාවක් ඇති වෙනවා. ඒක තමයි ශිෂ්ට සම්පන්න සමාජයක් ඇති වෙන්නේ. ඒක තමයි අපි ඉදිරි පරම්පරාවේ මානසික ශක්තියෙන් යුතු දරුවන් බවට පත් වෙන්නේ. එතකොට කාන්තාව ඊට වඩා සෞඛ්‍ය සම්පන්න නිරෝගී වෙන්න ඊට වඩා සතුටින් ජීවිතය ගත කරා. ඒකට ඒ වෙනකොට පුරුෂ පාර්ශ්වයට පුළුවන් වෙනවා තමන්ගේ ජීවිතය ඒ වගේම ඒකත කරන්න. ඒ වගේම සමහර රටවල් දැන් අපේ රටේ වුණත් කාන්තා ජනගහනය වැඩි පිළින් ජනගහනයට වඩා. ඒකට ඉදිරියේදී කාන්තාවක් සඳහා තමයි සමහර රැකියාව අවස්ථා වැඩි වෙන්න පුළුවන්. සමහර විශ්වවිද්‍යාලයක අදගත්ත පරිපූර්ණ වෙන කාන්තාව ගැහණු දරුවෝ ඉන්නවා. ඉතින් එතකොට ඉදිරියේදී කැම්පස් පරිපාලන කටයුතු වලට කාන්තාවන් දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ සමහර රටවල තියෙනවා සමහර රටවල අනිත් පැත්ත වෙන්නත් පුළුවන්. නැත්නම් ජනතාවයි සමාන වෙන්න පුළුවන්. ඉතින් කොයි තත්ත්වයක් ඇති වුණත් කාන්තාවන්ට මේ පහසුකම් සැලසීම තුළින් අපිට පුළුවන් වෙනවා සමාජයක් ශක්තිමත් කරන්න. ඒ වගේම කාන්තාවන්ට පුරුෂයන් දෙපාර්ශ්වයට ඉතාමත් සතුටින් සෞඛ්‍ය සම්පන්න ඉතාමත් ජීවිත ගත කරන අතර හොඳ පරිසරයක් ආරක්ෂා කරගෙන සුන්දර පරිසරයක ජීවත් වීමට අවස්ථාව ලැබෙනවා. කාන්තාවකට දියණියක් විදිහට සහෝදරියක් විදිහට ඒ වගේම ඊට පස්සේ අපවක් විදිහට වෙලින්වක් විදිහට යන කාර්යභාරයක් සිදු කරනවා. ඒ වගේම රැකියාවක නියුතු කාන්තාවක් නම් තවදුරටත් අපේ රැකියාව වගකීම් ගන්නවා. මේ කෙනෙක් වගේම සමහරට ඊටත් වඩා එහාට රැකියාවක් කරනවා. කටයුතු දරනවා වෙන්න පුළුවන්. එතකොට අපි ඉස්සර ගෘහිණියක් ගත්තාම ඉස්සර කාන්තාවක් ගත්තාම මේ විවිධ රැකියාවක් කරන්නේ නැහැ. නමුත් ඊට දුරට වෙලා තමන්ගේ දරුවෝ බලාගෙන ඒ විතරේ වැඩ කටයුතු කරගෙන හිටියේ. නමුත් අද කාන්තාවන්ට ඊට වඩා අභියෝගයන්ට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ නමුත් අපි අද දකින දෙයක් තමයි බොහෝ පුරුෂයන් තවමත් බලාපොරොත්තු වෙනවා නැත්නම් තවමත් ඒ පරණ ඒ සිතුම් පැතුම් වල තමයි ඉන්නේ. ඕන් අදටත් බලාපොරොත්තු වෙනවා රැකියාව කරන කාන්තාවක් නම් සම්පූර්ණයෙන්ම ගෙදර දොරේ වැඩ අපි ගෙදර සිටින ගෘහිණියක් වගේම සම්පූර්ණ 100% ඉෂ්ට කරගන්න. ඒකට උදාහරණයක් විදිහට අපි ගන්න සම්පූර්ණ කාන්තාව මේ ශතෙන්නම් එකම වෙලාවට රැකියාව සඳහා අපිට වෙනවා. සමහරට එකම වෙලාවට ගෙදර එනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කාන්තාව ඊට වඩා වෙලා ගිහලා ගෙදර එනවා වෙන්න පුළුවන්. ඉතින් ඒක ආවට පස්සේ කාන්තාවට ඊට පස්සේ සිද්ධ වෙනවා යොමුතුන් කටයුතු කරන්න ගෙදර කටයුතු කරන්න මුදල්වන් කටයුතු කරන්න ඒකට ඒක වෙනසකට තාත්තකට පත් වෙනවා. ඒකට නමුත් මේ පිළිබඳව පුරුෂ පක්ෂයේ සමහර වෙලාවල් වලට දක්වන උදාහරණ එකක් වගේ. ඉතින් ඒකට මොනවාම කාන්තාව බොහොම පීඩිත තත්යකට පත් වෙනවා. මොකද ඇයටත් මේ මහන්සිය ඒ විදිහට දරාගෙන කටයුතු කිරීම අමාරුයි. ඉතින් ඒ වගේ අවස්ථාවක පුරුෂයා ස්වාමි පුරුෂයා දුරට මේ කටයුතු සඳහා යම් කිසි දෙයකට කාන්තාවට උදව් කරනවා නම් මම හිතන්නේ ඊට වඩා හොඳ සහයෝගයෙන් ඊට වඩා ශක්තිමත් පවුල් ගෙනියන්න පුළුවන් කියන හිතනවා. අපි ඒ වගේම ඉතින් මම අදහස් කරන බලාපොරොත්තු කියන අදහස් කරන්නේ එතකොට මේ කාලයන් දුරව වෙනස් වෙන දේවල් අනුව අපි පුරුෂ පක්ෂය යම් යම් සමාජයේ සිතුවිලි වෙනස් කරගන්න ඉදිරි ගමනක් යන්න ලැබෙස්ති වෙන්න ඕනේ. නැත්නම් අපිට සිද්ධ වෙනවා කාන්තාවට ඉතාමත් පීඩිත තත්ත්වයකට පත් වෙනවා. ඒකට කාන්තාව පීඩිත තත්ත්වයට පත් වීම තුළින් ඒ පුරුෂයාට නැවත අසතුටුදායක ජීවිතයක් ගත කරන්න සිද්ධ වෙනවා. කාන්තාව සතුටින් ජීවත් වෙන අවස්ථාවක් තියෙනවා නම් පුරුෂයාට සතුටින් ජීවත් වෙන අවස්ථාවක් ලැබෙනවා. ඒක නිසාම මම හිතන්නේ මේ වගේ සමහර මතිමතාන්තර ගැන කාලෙන් කාලට වෙනස් වෙනවා. ඒකල පරිණිවිද කාලෙන් කාලට වෙනස් කරගෙන තමයි අපිට ඉදිරියට යන්න අවශ්‍ය වෙන්නේ. මේ කරුණක් මම හිතන්නේ අපි සමානාත්මතාවය ගැන සැලකීමේදී වැදගත්. අනිත් එක අපි ඉස්සර මේක පුළුවන් පිටිවි වැඩ මේවා ගැහැණි වැඩ කියලා වර්ග කරනවා. නමුත් දැන් එහෙම වෙන්නේ නැහැ. ඕනම වැඩ කියන්නේ බොහෝ පිට කටින් බොහෝ විදිහට යොමුතුන් කටයුතු කරන්න පුළුවන්. ඒ වගේ කාන්තාවන් වෙනවා වර්ග කරලා ගන්න පුළුවන්. බෞද්ධයක් දක්වනවා. ඒ වගේ දැන් වැඩ අතර බෙදීමක් නැහැ. හැම වැඩක්ම හැම කෙනෙක්ම පොදුන එක තමයි ප්‍රයෝජනවත් වෙන්නේ. ඒක තමන්ට ඕන තැනට ගියාම ඕන වැඩක් කරගන්න පුළුවන් වෙනවා. ඒක තමන්ට සාර්ථක ජීවිතයක් ගත කරගන්න පුළුවන්. ඒක අපි දැකලා තියෙනවා සමහර පිළිමයක තියෙනවා ඒකක් හදාගන්න බැරි. ඒක වුණාම අසරණ වෙන අවස්ථාවක් තියෙන බොහෝමයක්. ඒ වගේ නැතු අපි හැම කෙනෙක්ම සහයෝගයෙන් සන්තෝෂයෙන් මේ ජීවිතය ගත කරන කෙනෙක් තමයි මට අනේදී. ඒකෙන් මගේ අවසාන වශයෙන් මට කියන්නේ අපි හැමෝම මිනිස්සු විදිහට එක විදිහට අපි හිතමු සමානව අපි හැම කෙනෙකුටම සැලකමු. ඒ වගේම අනිත් කෙනාට මිනිස්සු විදිහට සැලකමු. ඒක තමයි අපිට පුළුවන් වෙන්නේ. ඊටාමත්ම සතුටින් අපේ මේ සංවර්ධන ක්‍රියාවලියත් කරගෙන යන අතරතුරේ හොඳ රටක දියුණුවක් දකින්න පුළුවන්. ඒ වගේම ශිෂ්ට සම්පන්න සමාජයක් ඇති කරගන්න පුළුවන්. ඉතින් ඒකෙන් අද ලෝක කාන්තා දිනේ දවසේ මම හිතන්නේ අපි සියලු දෙනාම එකමුතු වෙලා මේ අපේ තියෙන වැරදි මතවලින් මිදලා අපි ඉතාමත්ම බුද්ධිමත්ව කටයුතු කරලා බුද්ධිමත් තීරණ අරගෙන අපි ඉදිරි ගමන යමු කියන. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි මිස් සුජීවා ෆර්නෑන්ඩෝ මහත්මිය. ඇය
පරිසර අමාත්‍යාංශයේ පරිසර දූෂණ පාලන හා රසායනික ද්‍රව්‍ය කළමනාකරණ අංශයේ සහකාර අධ්‍යක්ෂක වශයෙන් කටයුතු කරනවා. ඉතින් Real Life TV සමග බොහෝ වැඩසටහන් වලට ඇය සම්බන්ධ වී තියෙනවා. ඇය ඉතාමත්ම සමාජ ක්‍රියාකාරීත්වයක් විදිහට සමාජයට පරිසරයට බොහෝ ලෙස සේවය කරන කෙනෙක්. ඉතින් අපි ස්තුතිවන්ත වෙන ඇය ඉදාම කාර්යබහුල නිසා අද ඇය මේ වීඩියෝ එක අපි සමග ෂෙයා කරා. මම ආරාධනා කරන ඔබට හොඳ බුද්ධියෙන් සහ අවදියෙන් මේ දේවල් එකතු කරගන්න, මේ දැනුම සහ මේ අවබෝධය එකතු කරගන්න ඔබට අද කාන්තාවක් විදියට ඇයි අපි මේ දිනේ සමරන්නේ සහ අපි ගොඩක් වෙලාවට දැකලා තියෙනවා මේ වගේ සැමරීම්, ඒ කියන්නේ සෙලිබ්‍රේෂන්ස් තියෙනවා රටේ එක එක්කෙනාගේ ජයග්‍රහණ සමරනවා. ඉතින් ගොඩක් වෙලාවට මේ අපි සමරන්නේ අතීතය. ඒ කියන්නේ වෙලා ඉවරයි. ඒක කරලා ඉවරයි. ඒ කියන්නේ මොනවා හරි ජයග්‍රහණයක් හිතමුකෝ, මොකක් හරි achievements ඕගොල්ලන්ගේ ගිය අවුරුද්දේ ඕගොල්ලන්ගේ තිබුණු දේවල් වලට ඇගීම් වලට ලක් කරලා ඒවට ත්‍යාග ප්‍රදානෝත්සව තියෙනවා. ඒ වගේම තමයි සහතික පත්‍ර බෙදා දෙනවා. ඉතින් මේ දේවල් වෙන්න ඕනේ. නමුත් අපි බැලුවොත් අපි රටක් ජාතියක් විදිහට අද දවස කල්පනා කරලා බැලුවොත් අපේ රටේ මුදල් ගොඩක් ඒ වගේ දේවල් වලට කැප කරලා තියෙනවා. එතකොට අපි කෙනෙක්ව අගයන්න ඕන. අපි අනිත් අය ව්‍යවසායිකාවන්ව අපේ වෘත්තීය මනකින් ඉන්න කාන්තාවන් අගයන්න ඕන. නමුත් අපි ඊයේ දවසේ සමරලා වැඩක් නැහැ. අපි අනාගතේ ඉන්න අපේ කාන්තාවන්ව අද සිට හෙට ඔවුන් කොහොමද ඉස්සරහට යන්නේ කියන එක බවයි ගැන තමයි හිතලා ඒක තමයි සමරන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒක නිසා අපි ඒ වියදම් දරද්දී අපි බලන්න ඕන අපි කාන්තාව ධෛර්ය වෙන විදියට, කාන්තාව බල ගන්නන විදියට ඇගේ අනාගතය වෙනුවෙන් ඒ වියදම දරන්න. මොකද අපි දැනටත් ලබාගෙන තියෙන achieve කරලා තියෙන ඒ ජයග්‍රහණ සමරනවටත් වඩා අපි ඉස්සරහට යා යුතු දිශාව තෝරගෙන ඒ ජයග්‍රහණ ලබා ගැනීම සඳහා ආයෝජනය කිරීම තමයි අපි රටක් ජාතියක් විදියට අපේ රට ජය වෙනුවෙන් කළ යුතු වන්නේ. ඉතින් අපි ඉන්නේ ලොකු ප්‍රශ්න ගැටලු ගොඩක. ඉතින් මම හිතන්නේ කාන්තාවන්ට ලොකු කාර්යභාරයක් ලැබිලා තියෙනවා මේ වෙලාවේ කරන්න. නායිකාවක් විදියට ඇයට පුළුවන් මවක් විදියට, ඒ වගේම සහෝදරියක්, බිරිඳක් විදියට මේ හැම කෙනාම හරි දෙයට යොමු කරන්න. ඇයට පුළුවන් මේ කාර්යය යෙදෙන්න. ඉතින් මම හිතන්නේ ආරාධනා කරන සෑම කාන්තාවටම අද දිනය ඔබ හෙට දවසේ වෙනුවෙන් ඔබගේ කාලය, ශ්‍රමය, ඔබගේ දැනුම සහ ඔබගේ ශක්තිය ආයෝජනය කරන්න කියලා. ඉතින් ඒත් එක්කම අපිට ඉන්නවා මේ ඉතාමත් වැදගත් පර්සනැලිටි එකක්. ඇය ජාත්‍යන්තර මට්ටමේ කාන්තාවන් බලගැන්වීමේ කාර්යය යෙදෙනවා. සෙරලා ජයසූරිය. ඇය Women Empowered Global ආයතනයේ නිර්මාතෘ, ඒ වගේම ප්‍රධාන විධායක නිලධාරිණී විදිහෙන් කටයුතු කරනවා. ඒ වගේම ඇය නායකත්ව පුහුණු කරන ඉතාම විශිෂ්ට කෝච් කෙනෙක්. ඒ වගේම නව්‍යකරණ, නව උත්පාදන සහ මේ ව්‍යවසායකත්වය ගැන ඉතාමත්ම ඉහළින් ඒ සම්බන්ධයෙන් කටයුතු කරන සමාජ ක්‍රියාකාරිනියක්. I warmly welcome Sirala Jayasuriya. She won 2018 Women Icon Asia Award and founder and CEO of Women Empowered Global and leadership expert and innovation coach in Sri Lanka. නමුත් අය රටවල් ගණනාවක මේ දේවල් කරනවා. ඇගේ විෂන් එක තමයි මිලියනයක් කාන්තාවන් බල ගන්නවන්නේ. ඉතින් අපිත් සහයෝගය දෙනවා ඇයට. අපි හැමදෙනාම එකතු වෙලා මේ බල ගැන්වීමට කාන්තාව හෙට දවසේ ශක්තිමත් කරන්න, ඇයට උපදෙස් ලබා දෙන්න, උදව් ලබා දෙන්න අපි ආරාධනා කරනවා සෙනලා ජයසූරිය, Women Empowered Global. Hi everyone, it's me, Sunala. For those of you who don't know me yet, I'm a leadership expert specialized in diversity and inclusion and innovation. I love helping ambitious women thrive in leadership careers, and I do this work globally. I'm the founder and CEO of Women Empowered Global and 1 Million Women in Power. And I'm also an ambassador to the United States Presidential Service Center, working on initiatives to drive more women toward positions and leadership.
So I want to first say Happy International Women's Day. And I'm so excited that this year's theme is on breaking the bias. So when you think about bias, what does bias even mean? I want you to think about that. What is bias? Bias is behavior that shows favoritism towards one thing over another. So when you think about breaking the bias in the context of International Women's Day, we are talking about breaking any form of gender bias. That means breaking behavior that shows favoritism towards men over women. And of course, vis-a-vis. So there was a recent article that I came across that suggested that in their study, they found that a gender study, 90% of people are biased against women. 90% of people are biased against women. And these are women and men who have these biases against women. So that's quite interesting. And when we think about bias against women, we are talking about bias in different sectors. We're talking about women in politics, women in the labor market, women in various industries and professions, right? So just to remind you that 1 in 5 girls are married before turning 18 years of age. Did you know that? So when we think about bias, we think also about negative stereotyping. We think about things that keep women behind reins. That prevent women from having autonomy in their life, women and girls from having ownership for their own bodies. They say half of women in low mid-income countries have no decision-making power over their own bodies. So why am I saying all these things? Because this year's theme, like I said, is about breaking bias. So as we move along on some, interesting insights, and as we go along this year's theme of breaking bias and coming together to discuss and explore ways and opportunities we can work together towards a world and society that creates more opportunities and equity for women and girls in Sri Lanka and around the world. I want you to think of what you can do as an independent agency to support that narrative, to be the change you want to see. Don't wait just for somebody else to do that, thinking, creating a sustainable world with gender diversity is somebody else's goals, or somebody else's responsibility. You might say, I don't really know what that's about, or I don't know how to do anything about it. But I'm telling you that all it takes is a conscious mind and a willing heart to work with people and to really help in any way you can, in any shape and form, to start talking about conversations like this about gender biases and how we can break them and what sort of social conditioning that's holding women back, and talk about these things, create the awareness, and then receive the right training that can support you to get more knowledge about this conversation and be that change you want to see in the world. I want to leave you with some quick thoughts. So we are in the year 2022. And, for all the women who are looking at my video right now, I want to tell you that there are going to be 3 things that are going to probably hold you back. And that's number 1, fear. Number 2, self-limiting beliefs. And finally, the expectations of others, right? So I want you to pay attention to these things that might come your way and hold you back and sort of trigger unconscious biases that you might hold yourself upon to say, I can't try this, I can't try that, because that person said this, society says this, society says that. I have all these expectations about the people upon my life, I have all these fears about myself and what I can do and what I can't do. So I want to remind you that, bring out the leader in you. Bring out the leader in you. Whatever you choose to do with your life, that's your choice. But bring out that leader in you. Pay attention to your inner voice. Pay attention to your dreams. Pay attention to that person calling inside of you to live up to who you truly can be. And there was a lady who recently asked me to coaching once. She said, Sunela, I need more clarity in who I am, what I can do. I'm confused about my strengths, my capability, what sort of job I need to be doing. What can I do? How do I build my life? And I asked her 2 questions, 2 basic but important questions. I said, question number 1, what are your top 3 go-to skills and strengths when it comes to handling very high stress situations, when it comes to dealing in stressful situations? What are your top 3 go-to skills and strengths, right? So the answer to that question is what's going to give you some sort of clarity and awareness into the types of things and careers and skills you have that you can position yourself out there in the job market, right?
and business. So second question is, what are some natural talents and abilities that you were already born with, or God-given talents and sort of hobbies that you think you have, that you're good at naturally, that you can monetize? Think about that. Maybe it could be maybe you're exceptional with your culinary skills. Maybe you're exceptional when it comes to sewing and stitching of garments, or maybe you're exceptional when it comes to fashion design, or maybe you're exceptional when it comes to accounting, or maybe you have a natural gift with teaching. So whatever that natural gift is in your life, those God-given talents, that is another place you can start to figure out areas in your life that you can monetize. Okay, so those are just some quick tips from me and recommendations to really support you in your journey to bring out the leader in you. As you know by now, I'm very passionate about speaking to women around the world to remind them to not give up on themselves, to give themselves self-love. And what that means is by recognizing when they look in the mirror that they are a leader, and whatever shape and form they want to construct that to be is totally their responsibility and choice. But end of the day, to remember to bring out your best potential. You owe yourself that, and you owe that to the world. Lots of love, and here's to more power, courage, and strength. Thank you. ස්තුතියි සෙරිලා. ඇත්තටම මම හිතන්නේ වැදගත් දෙයක් ඇය ඉස්මතු කරා ඔබගේ දක්ෂතාවයන් අඳුනා ගන්න. විශේෂයෙන්ම ඔබ කාන්තාවක් විදියට ගොඩක් බාහිර දේවල්, අනවශ්‍ය දේවල් අනිත් අය ගැන හිතනවට වඩා තමන්ගේ තියෙන ස්කිල්ස් ගැන, තමන්ගේ තියෙන හැකියාවන් සහ තමන් දියුණු විය යුතු දේවල් ගැන ප්‍රගුණ කළොත්, ඒ දේවල් අධ්‍යයනය කළා තමන් කවුද කියලා හඳුනාගත්තොත් තමන්ගේ ජීවිතේ ගොඩාක් බාධක අභිබවා ජයග්‍රහණය කරා යන්න පුළුවන් කියලා හොඳ පණිවිඩයක් තමයි සෙනලා අපිට ලබා දුන්නේ. ඉතින් ලීඩර්ෂිප් කෝච් කෙනෙක් විදියට entrepreneurial skills ගොඩක් තියෙන, ඒ වගේම expert coach කෙනෙක් විදියට ඔබට පුළුවන් women empowered global සමග සම්බන්ධ වෙන්න. ඇගේ mentoring, ඇගේ ඒ සහාය සහ ඇගේ ඒ දක්ෂතාව වලින් ඔබටත් පුළුවන් ඇතම සම්බන්ධ වෙලා ඒ 1 million women empowered කියන ඒ මිෂන් එකට, ඒ කාර්යයට, ඒ මෙහෙයුමට සම්බන්ධ වෙලා ඔබට ජීවිතේ ජයග්‍රහණය කරගන්න. ඉතින් ගොඩක්ම ස්තුතියි සෙනලා. කාර්ය බහුල වුණත් අපි සමග අද International Women's Day 22 Real Life Sri Lanka වගේම Real Life TV සමග එකතු වුණා. මේ ලයිෆ් කෝචින් නෙට්වර්ක් එකක් විදියට, ජීවිතේ පුහුණු කිරීමේ ජාලයක් විදියට ඔබව මඟ පෙන්වන්න ශ්‍රී ලාංකේය කාන්තාවන් කොහොමද හෙට දවස ජය ගන්න කියලා. ඉතින් අද අපිට ඉන්නවා තව තරුණ ව්‍යවසායිකාවක්. මම හිතන්නේ අය අපිත් සමග සම්බන්ධ වෙලා ඉන්නේ. දිනු මම හිතන ඔබ සම්බන්ධ වෙලා ඉන්නවා කියලා. ඉතින් මේ ව්‍යවසායකත්වය ගැන කතා කරපු නිසා මම කියන්නම් මේ ගොඩක් අයට තියෙන දෙයක් තමයි හිතන්නේ මේ වයසත් එක්ක ව්‍යවසායකත්වය කරන්න ටිකක් මුහුකුරා යන්න ඕන කියලා. නමුත් දක්ෂතාවයේ කැපවීම සහ ඒ අනන්‍යතාවය ඔබගේ ඒ විෂන් එක තියෙනවා නම්, දැක්මක් තියෙනවා නම් මම එතනට ආ යුතුයි කියලා ඔබට ඒ ගමන යන්න පුළුවන්. ඉතින් ඒක අපිට ඔප්පු කරලා තියෙනවා. මම හිතන්නේ දිනු ඔබ online ඉන්නවා අපි සමග. Let me introduce Dinu Kandahetti, Director Enhancer Private Limited, founder and CEO of Rockwing Private Limited, and she has many social activities and leadership skills, and she serves as the president of the Lions Club Colombo Millennium. I warmly welcome you to celebrate this day. Hi Dinu. Hi Jasmine, thank you so much for having me today, and happy International Women's Day 2022 to all the women out there. හැමෝටම සුබ කාන්තා දිනයක් කියලා සුබ ප්‍රාර්ථනා කරනවා. මේ පාර කාන්තා දිනේ තීම එක වෙලා තියෙන gender equality today for a sustainable tomorrow. අද මම කතා කරන්න යන්නේ women leadership and entrepreneurship කියන මාතෘකාව යටතේ. සෙනලා කිව්වා විදියට, මේ වගේම අනිත් ස්පීකර්ස්ලා කිව්වා විදියට අපි බැලුවොතින් පාර්ලිමේන්තු එකේ ෆීමේල් රෙප්‍රසන්ටේෂන් එක, ඒ වගේම කම්පැනි එක බෝඩ් රූම් එකකට ගිහිල්ලා ෆීමේල් ඩිරෙක්ටර්ස්ලා කී දෙනෙක් ඉන්නවද කියන එක, සහ මොනවා හරි ඕගනයිසේෂන් එක টপ ලෙවල් එකේ ෆීමේල් ලීඩර්ස්ලා කී දෙනෙක් ඉන්නවද,
employees ලා කී දෙනෙක් ඉන්නවද කියලා ගත්තොත් හරිම අවාසනාවන්ත තත්වයක් තමයි පේන්නේ හරිම අඩුයි. email representation එක ගත්තොත් අපි female entrepreneurs ලා ගත්තොත් ඒ වගේම unicorn ලංකාව විතරක් නෙවෙයි ලෝකෙම තියෙන unicorn companies ගත්තොත් මේ unicorn companies වලින් කීයක් කොච්චර percentage එකක්ද කොච්චර ප්‍රතිශතයක්ද මේ female entrepreneur කෙනෙක් lead කරන්නේ කියන එක ගත්තොත් හරිම අඩු ප්‍රමාණයක් ලංකාව විතරක් නෙවෙයි ඒෂියා රටවල විතරක් නෙවෙයි සිලිකන් වැලි එකේ උනත් ඒක තමයි තත්ත්වය. ඉතින් මේකට හේතු විදියට අපි කතා කරනවා gender bias එක ගොඩක් එතකොට ස්ටීරියෝටයිප්ස් හැදලා තියෙනවා කියන ඒවා අතර ඒත් එක්කම මම කැමතියි අද මේ ඩිස්කෂන් එකේදී highlight කරන්න අපි ඒවට අමතරව බලපාන අනිත් සාධක සහ ඒව කොහොමද overcome කරන්නේ ඒ challenges කොහොමද අපි women ලා විදියට overcome කරන්න කියන එක. එතකොට පළවෙනි කතාව අපි දන්නවා අපි හැමෝම මම උනත් පොඩි කාලේදී මගේ අම්මලා තාත්තලාට උනුන් නැහැ මම entrepreneur කෙනෙක් වෙන්න මට මගේම business එකක් පටන් අරගෙන ඒ risk එක අරගෙන ඉස්සරහට යන්න ඕනුන් නැහැ. ගොඩක් අම්මලා තාත්තලා අද උනත් හැම වෙලාවෙම එක්කෝ කියන්නේ ඩිග්‍රී එකක් කරන්න ජොබ් එකකට යන්න කියන කතාව. එතකොට අපි කොච්චර අපේ දරුවන්ව අපේ බාල පරම්පරාව encourage කරනවාද තමන්ගේම දෙයක් පටන් ගන්න තමන්ගේම දෙයක් කරන්න කොච්චර අපි encourage කරනවාද කියන එක හරිම අඩුයි. මොකද ලොකු risk එකක් තියෙනවා මේ කතාව ඇතුළේ. එතකොට අපේ අම්මලා වැඩිහිටිය අය හරිම බයයි ඒ risk එකට අපිව තල්ලු කරන්න. ඉතින් මං ආදරණීය අම්මලා තාත්තලාගෙන් ඉල්ලන එකම දෙයක් තමයි තමන්ගේ දරුවන්ට හෝ වේවා බාල පරම්පරාවට හෝ වේවා තමන්ට හීන තියනවා අපි හැමෝටම ගෑනෝ පිරිමි බෙදයක් නැතුව මේ හීනවලට යන්න පුළුවන් නම් උදව් කරන්න. මොකද සමහර වෙලාවට අපි ගෑනු 10 දෙනෙක්ට කතා කරලා බැලුවොත් ඇයි යාළ එතන ඉන්නේ ඇයි සමහර දේවල් යාළට achieve කරගන්න බැරි උනේ කියන කතාව ඇතුළේදී භාගයක්ගේම කතාව මට හම්බ වෙන්න ඕන support එක හම්බුනේ නැහැ මට හම්බ වෙන්න ඕන encouragement එක හම්බ වුණේ නැහැ මට මේක කරන්න තිබුණත් මගේ දෙමව්පියෝ එකට කැමති වුණේ නැහැ මගේ අයියා අක්කා එකට මට support කරේ නැහැ කියන කතාව. ඒකත් එක්කම අනිත් එක අපි දැන් වටේ external factors දෙමව්පියෝ පවුල සහ society එක stereotypes gender bias කියන ඒවා ඇතුලේ අපි කොච්චර brave ද කියන එක. දැන් අපි මොනවා හරි වෙලාවක දැන් organisation එකක් ගත්තොත් ගොඩ වෙලාවට මම දකින ලොකුම දේ female employees ලා කරන service එක එයාලා deliver කරන වැඩ recognize වෙනවත් හරිම අඩුයි. මොකද කවදාවත් එයාලා highlight වෙන්නේ නැහැ. කොච්චර වැඩ කරත් සමහර වෙලාවට highlight වෙන්නේ නැහැ. මොකද meeting එකක උත්සල කතා කරන්න බයයි. meeting එකක මොනවා හරි discussion එකකට actively participate වෙන්න හරිම hesitant ඒ වගේ දේවල් එක්ක. ඉතින් එකක් අපි women ලා විදියට මම හැමදාම කියන දෙයක් we are women that's our super power. විදියට ඒක කියද්දී අපි ලංකාවේ economy එකට ඒ වගේම ලංකාවේ නෙවෙයි ලෝකෙම මේ females ලා ගත්තොත් ලෝකේ economy එකට ගොඩාක් contribute කරන්නේ females ලා. හැබැයි අපි කොච්චර recognize වෙනවද කියන එක ප්‍රශ්නයක්. හැබැයි recognize වෙන්නේ නැත්තේ ඇත්තටම අපි recognize වෙන්න අපේ පැත්තෙන් අපි behave වෙන්නේ කොහොමද කියන කාරණාවත් එක්ක අපි ගොඩ වෙලාවට behind a cubicle අපි ගොඩාක් වැඩ කරනවා. හැබැයි මොනවා හරි එක්කෝ work review presentation එකකට ගියාම නැත්තම් board room එකේදී employee meetings වලදී අපි කොච්චර කතා කරනවද අපි කොච්චර මේ brave හරිම අඩුයි අපේ female employees ලා අත උස්සලා ප්‍රශ්නයක් අහන්නත්. ඉතින් ඒක නිසා අනිත් එක females ලා විදියට අපි හැම වෙලාවෙම try කරන්නේ perfect වෙන හරියටම හරි වෙන්න. සමහරවිට අපිට ප්‍රශ්න අහන්න බයයි අපිට වැරදුනොත් ඒක අවුල් නිසා. ඉතින් අපි perfect වෙන්න උත්සාහ කරනවට වඩා හැම වෙලාවෙම මම හිතනවා අපි brave වෙන්න උත්සාහ කරා නම් ඊට වඩා අපිට යන්න පුළුවන් දුර ඊට වඩා අපිට හම්බ වෙන recognition එක සෑහෙන වැඩි කරගන්න පුළුවන් කියන එක සහ අනිත් එක mindset එක. අපි හැම වෙලාවෙම හිතනවා අපි ඉන්නේ බබාලා හදන්න අපි ඉන්නේ ගෙවල් සුද්ධ කරන්න අපි ඉන්නේ husbandව බලා ගන්න කියන එක. ගොඩක් අඩුවෙන් females තමයි ඇත්තටම හිතන්නේ financial independence එක තියෙන්න ඕනේ කියලා. සමහර වෙලාවට ගොඩක් employees ලා මට වැඩ කරන employees ලා සහ මම දන්න මගේ යාළුවෝ මම ගොඩක් දකිනවා එක්ක මැරි කරාම බබා හම්බුනාම job එකෙන් resign වෙනවා. එතකොට එකක්
හස්බන්ඩ්ගේ සැලරි එකෙන් ඩිපෙන්ඩ් වෙන්න හරි අඩුයි අපි මේ ෆයිනෑන්ෂල් ඉන්ඩිපෙන්ඩන්ස් එක ගැන හිතනවා. මම හැම වෙලාවෙම හයිලයිට් කරන දෙයක් තමයි ඔයාගේ තාත්තා කවුරුණත් ඔයාගේ හස්බන්ඩ් කවුරුණත් ඔයාට ෆයිනෑන්ෂල් ඉන්ඩිපෙන්ඩන්ස් එක තියෙන්න ඕන. ඉතින් ඒක ඇතුලේ අපි වෙනුවෙන් decisions ගන්න පුළුවන් වෙන සමහර වෙලාවට අපි ගොඩාක් sacrifices කරන අපේ පවුල වෙනුවෙන් දරුවෝ වෙනුවෙන් අපේ දෙමව්පියෝ වෙනුවෙන් අපි sacrifices කරන්න ඕනි. ඒක හොඳයි. හැබැයි හැම වෙලාවෙම මම ඉල්ලන්න කැමති හැම ගැහණු කෙනෙක්ගෙම හැම දේ කරන්නටම කලින් තමන්ගේ සතුට ප්‍රයොරිටයිස් කරන්න, තමන්ට සන්තෝෂ වෙන්න පුළුවන් දේවල් ප්‍රයොරිටයිස් කරන්න කියන එක. ඒකත් එක්කම අනිත් දේ මම women leadership entrepreneurship ගැන කතා කරපු නිසා ගොඩක් barriers තියෙනවා leader කෙනෙක් විදියට entrepreneur කෙනෙක් විදියට විශේෂයෙන්ම කොහොමද entrepreneur කෙනෙක් වෙන එක male කෙනෙක්ට female කෙනෙක්ට ලොකු challenge එකක්. හැබැයි female කෙනෙක් වුණාම තියෙන challenges ටික බොහොම වැඩි. social acceptance එක එතකොට තව එක්කෙනාගේ මොනවාද ideas like එකෙක්නා අපි ගැන කතා කරන දේවල් කියන දේවල් එක සහ අපි fail වුණොත් අපිට මොකද වෙන්නේ කියන කතාව සහ අපි හැම වෙලාවෙම try කරන degree එකක් ගත්ත job එකක් කරා අපේ මේ income එක secured අපේ future එක මේ හරිම secured කියලා job එකක් කරාදී. හැබැයි female entrepreneurs ලා මම ගොඩක් female entrepreneurs ලාත් එක්ක වැඩ කරන කෙනෙක් විදියට මම දන්නවා හරිම අමාරුයි මේ බැංක් එකකට ගිහිල්ලා මේ loan එකක් ගන්නත් මොකද ඒවට තියෙන facilities පවා හරිම අඩුයි. ඉතින් government එකක් ඒ වගේම අනිත් financial institutes වලින් විශේෂයෙන්ම female entrepreneur කෙනෙක්ට funding වලට හම්බෙන සහයෝගය ඒ වගේම අලුත් markets වලට එළියට යන්න develop වෙන්න තියෙන opportunities avenues හරිම අඩුයි. එකක් gender bias කම තමයි සහ ඒකත් එක්කම මම හිතන්නේ මගේ වෙලාව ඉවර වෙලා තියෙන්නේ. මම හැමෝටම කියන්න කැමති අපි හැමෝටම ඕන free of bias, free of stereotypes and free of discrimination society එකක්. ඒත් එක්කම මම හැමෝගෙම ඉල්ලන්න කැමති හැම ගැහණු කෙනෙක්ගෙම අපි ගැහණු විදියට අපි එකතු වෙන්න ඕන අනිත් ගැහණුන්ට උදව් කරන්න සහ ගැහණු විදියට අපි හැම ගැහණියකගේම achievement celebrate කරන්න පුළුවන් වෙන ඒ වගේම gender bias මේ gender inequality එකට තියෙන එක ගැන awareness එක වැඩි කරන්න පුළුවන්. ඒ වගේම gender equality එක improve කරන්න actions ගන්න පුළුවන් වෙන Women's Day එකක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. Thank you. බොහොම ස්තුතියි දිනු කඳහෙට්ටි. ඇය ඉතාමත්ම ක්‍රියාකාරිනියක් විදියට සමාජය තුළ සහ මේ ව්‍යවසායකත්වයේ තුළ ඉතාමත්ම මේ උනන්දුවෙන් මේ ගැන අනිත් අයට දැනුවත් කරනවා. ඉතින් අපිත් සමග නිතරම සම්බන්ධ වෙනවා මේ වගේ වැඩසටහන් වලට. ඉතින් ගොඩක්ම ස්තුතියි. තවදුරටත් අපිත් එක්ක සම්බන්ධ වෙන්න ඉදිරියට අපි වැඩසටහන් වලට කියලා ආරාධනා කරනවා. මම හිතන්නේ හුඟක් හොඳ පණිවිඩයක් තමයි ඇයි දුන්නේ. ඉතින් ඒත් එක්කම මම දැන් ඔන්න ප්‍රොෆෙෂනල්ස් ලෙවල් එකේ ඒ වගේම ව්‍යවසායකත්ව මට්ටමට මේ රැකී ආරක්ෂා කරන මේ කාන්තාවන් ගැන අපි කතා බහ වුණ නිසා ඔවුන්ගේ ජීවන රටාව වෙනස්, ඔවුන්ගේ වගකීම් ගොඩක් වැඩි. ඉතින් ඒකත් එක්ක මම හිතුවා ඊළඟට අවස්ථාව දෙන්න අපගේ අධ්‍යක්ෂ ජනරාල්වරිය අපගේ මිනිස් බල හා රැකී ආරක්ෂා දෙපාර්තමේන්තුවේ සේවයේ නිරත වෙන අනුෂා ගෝකල ප්‍රනාන්දු මැතිණියට. I welcome the Director General, Manpower and Employment Sri Lanka, Mrs. Anusha Gokala Fernando. She will be delivering you the very fruitful message to celebrate this special day for International Women's Day 2022. අයිබෝවන් සුබ දවසක් සියලු දෙනාටම. 2022 මාර්තු 8 වෙනිදාත් දන්නේම නැතුව එළඹුණා. ගිය වසරේ වාගෙම මේ වසරෙත් තේමාව වෙන්නේ අපේ රටේ ජාත්‍යන්තර කාන්තා දිනය වෙනුවෙන් රටකි දැයකි ලොවකි ඇය. ගිය වසරේ තේමාව කොටගෙන තමයි ජාත්‍යන්තර දිනය ලංකාවේ සැමරුවේ.
මේ වසරෙත් එම තේමාව යටතේම තමයි සමරන්නේ. ජාත්‍යන්තරයත් එක්ක සලකා බලද්දී විශේෂයෙන්ම සමානාත්මතාවය පිළිබඳව කතා කරනවා. මේ ප්‍රශ්නේ අද ඊයේ නෙමෙයි දශක ගණනාවක ඉඳන් අපි කතා කරන දෙයක්. අපේ ජන සමාජය ගත්තහම සංඛ්‍යා ලේඛනත් එක්ක සලකපුවාම අපේ ඇත්තටම ඇනොමලි එකක්. ඒ කියන්නේ විෂමතාවයක් දකින්නේ පාර්ලිමේන්තුව නියෝජනය කරන්න 5.3ක් පමණ තමයි පාර්ලිමේන්තුව නියෝජනය කරන්නේ. ඊගාවට කම්කරු තනතුරු දරනකොට කම්කරු විදිහට වැඩ කරන අයගේ කාන්තාවන් සහ පිරිමින්ගේ වේතනයන් වෙනස්. මේ ප්‍රශ්න දෙක තමයි මම බොහෝ වෙලාවට දකින්නේ. අනිත් බොහෝ තැන්වල ඇත්තටම කාන්තාව ශක්තිමත් නම් ඇයට දැනුම කුසලතාවය ආකල්ප අත්දැකීම් පළපුරුද්ද තියෙනවා නම් ඇයට හැම දෙයකටම මුහුණ දෙන්න හැකියාව තියෙනවා. කාන්තාවගේ භූමිකාව ඇය විසින්ම හඳුනාගත යුතුයි. තමන් කවුද කියලා තමන් තේරුම් ගන්නවා නම් තමන්ට තියෙන ශක්්‍යතාවයන් හැකියාවන් විභවතාවයන් හඳුනා ගන්නවා නම් ඇයට ජීවිතේ ජය ගන්න එක අපහසු කාරණයක් නෙවෙයි. සිද්ධිමේ වශයෙන් ගත්තහම කොළඹ සහ තදාසන්න ප්‍රදේශවලත් කොළඹින් බැහැර ගම්දනව් වලට ගියාමත් අපිට දක්නට ලැබෙන කාරණේ තමයි මේ ආකල්පමය ප්‍රශ්නය. විශේෂයෙන්ම කාන්තාව සහ පිරිමියා අපි ඇත්තටම ජාතියක් වශයෙන් ගත්තහම සියලුම දෙනා කාන්තාවත් සමගම ස්වශක්තිය විශ්වාස නොකරන යපුම් මානසිකත්වයට ඇද වැටෙන කණ්ඩායමක් බවට පත් වෙලා තියෙනවා ජාතියක් වශයෙන්. එතනදී කාන්තාව නිරන්තරයෙන්ම කුඩුම්බය සමග ගැටෙන නිසා ඇයට ජීවිත 4ක් තුල ජීවන සටන යෙදෙන නිසා ඒ කියන්නේ පෞද්ගලික ජීවිතය, වැඩ ජීවිතය, ඇයගේ පෞල් ජීවිතය, සමාජ ජීවිතය කියන ජීවිත 4ත් එක්කම ගැටෙන නිසා ඇයට තියෙනවා විශාල වගකීමක් සහ වගවීම් සම්භාරයක්. මේ ගැන හයිකු කවියකුත් තියෙනවා ලංකාවේ ලියවිච්ච වැඩෑරි වැඩට යන ගැහණු කියලා. ඒ කියන්නේ වැඩබිමේ වැඩ කරලා ආපහු වැඩට යන. එතකොට කොහොමද මේක කළමනාකරණය කරගන්නේ? දැන් ඉස්සරත් ගෙවල් වල හැම දරුවෙකුටම වැඩ බෙදලා දීලා තිබ්බා. මල් කඩන්නේ පුංචි පුතා, ජනෙල් දොරවල් වහන්නේ මද්දු පුතා, රෙදි ටික වේලන්න දාපුවම ගන්නේ චූටි දුව. මේ වැඩ බෙදලා දෙන්න දරුවෝ 7 8 10 12 දෙනෙක් හිටියනේ. හැබැයි අද වෙනකොට මේ තරඟකාරී ලෝකයේ ඇතුලේ දරුවන්ට උගන්වන එක විතරයි කරන්නේ. දරුවන්ට කිසිම වැඩකට සම්බන්ධ වෙන්න දෙන්නේ නැහැ. එදා වාගේ නෙමෙයි කාන්තාව අද බොහෝ දෙනා වැඩබිමක ඉන්නේ. එක්ක රාජ්‍ය සේවය, එක්ක පුජ්‍යලිකාංශේ, එක්ක සොයන් රැකියාවක නිරත වෙනවා. එහෙම නැත්නම් ව්‍යාපාරයක නිරත වෙනවා. ඇතැම්මයි විදේශ රැකියාව වලටත් ගිහින් තියෙනවා. ඒකට කොහොමද මේ සියල්ලම කළමනාකරණය කරගන්නේ? ඒකට මම හිතන්නේ අපි මේ පොඩි පොඩි සිහින දකින්න නෙවෙයි ලොකු සිහින දකින්න සංස්කෘතියක් ගොඩනගන්න. මම එහෙම කිව්වේ බොහෝ වෙලාවට රාජ්‍යංශයෙන් මේවා වෙනත් ආකාරයකින් මේවා කාන්තාවන්ට ව්‍යවසායකත්වයේ ගොඩනගද්දි ස්වයං රැකියාව ගොඩනගද්දි අපි සාම්ප්‍රදායිකව කියන කරුණු ටිකක් තියෙනවා. කො පාන්ති රඹරන්න, කො හඳුන් කූරු හදන්න, මේ වගේ දේවල්. මේ වගේ ජීවිතේ ගොඩ ගන්න බෑ. ඒක විනෝදාංශයකට වාගේ කරන්න පුළුවන්. හැබැයි විශාල රැකියා අවස්ථා ගොන්නක් තියෙනවා. මේ කොවිඩ් පැන්ඩමික් තත්ත්වයත් එක්ක මාර්ගගතව රැකියා කිරීමේ දැවැන්ත අවස්ථා තියෙනවා. මම මෙතනදී උදාහරණ කීපයක් කියන්න කැමතියි. මට අනුරාධපුරයේදී එක කාන්තාවක් හම්බ වෙනවා. ඒ කාන්තාව 10 වසරට ගිහින් තියෙන්නේ. ඇය බතික් වලින් සෙරෙප්පු හදනවා. සෙරෙප්පු හදලා අපනයනය කරනවා. අපනයන වෙළඳපොළට යවනවා මාර්ගගතව. ඇයගේ මාසික ශුද්ධ ලාභය ලක්ෂ 10ක් මාසෙට. විශ්වාස කරන්නේ අතිශයෝක්තියක් කියලා හිතයි. මාතලේදී මට හම්බ වෙනවා කාන්තාවක් නිල් කටුළු මල් වලින් තේ එකක් හදනවා. ඒක අපනයන වෙළඳපොළට යවනවා. ඇය පාසල් ගිහින් තියෙන්නේ 9 වසරට. ඇයත් ලක්ෂ 6-7ක් ආදායමක් ලබනවා මාසිකව. ඒ වගේම 20 දෙනෙකුට 30 දෙනෙකුට වගේ රැකියා අවස්ථා දීලා දෙනවා.
ඉතින් ඒක නිසා මෙවැනි ලොකු සිහින දකින්න අපේ කාන්තාව ගොඩනගන්න ඕනේ. ශක්තිමත් කරන්න ඕනේ. මේ සඳහා ඇත්තටම මම දැන් රාජ්‍ය නිලධාරිනියක් වශයෙන් හිතලා තියෙන මේ සාම්ප්‍රදායික දේවල් වලින් බැහැර වෙලා මාකටිං කියන එක ඕනේ මේකට. අලෙවිකරණය කියන එක. ඒ කියන්නේ මේ මතය අලෙවි කරන්න සමාජය තුළ. මම හිතනවා මේ ජාත්‍යන්තර දිනේදී අපේ කාන්තාවන්ට මේ පණිවිඩය ගෙනියෑම හොඳයි කියලා මම මිනිස් බල හා රැකී ආරක්ෂා දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල් වශයෙන් මම දකින කාරණේ තමයි අපිට උතුම් මානව සම්පතක් තියෙනවා. ඒක හරි විදිහට පෙළ ගැස්සුවොත් මම හිතන්නේ අපිට මේ ජයග්‍රහණය කරන්න පුළුවන්. ඉතින් ඔබ විශාල මහන්සියක් ගන්නවා මේ සඳහා අපේ කාන්තාව ශක්තිමත් කරන්න නිරන්තරයෙන් මාර්ගගතව විවිධ වැඩසටහන් කරනවා. කොවිඩ් සමයත් වැඩසටහන් විශාල ප්‍රමාණයක් කළා. ඉතින් මම විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා මේ ඉන්ස්පයර් කිරීමට, කාන්තාව බලගැන්වීමට, ශක්තිමත් කිරීමට, ඇය දීප්තිමත් කිරීමට, ඇයව ඔසවා තැබීමට ගන්න උත්සාහයට අපි ඕනම වෙලාවක තනතුරෙනුත් තනතුරට එහා ගිහින් මේ රටේ ඉන්න මවක් කාන්තාවක් වශයෙන්ුත් සමාජ සේවිකාවක් වශයෙන්ුත් සමාජ පරිශ්‍රකාවක් වශයෙන්ුත් ඔබට ඕනම වෙලාවක සහයෝගය දෙන්න, එකතු වෙලා වැඩ කරන්න, අපේ ආදරණීය කාන්තාවන් ශක්තිමත් කරන්න පෙනී සිටින්න කැමතියි කියන එකත් කියනවා. ඒ වගේම මම ආදරණීය ඔබට, අපේ කාන්තාවන්ට කියන්න කැමතියි ලෝකේ ඔබට වෙන් වෙච්ච තැනක් තියෙනවා. අන්න ඒ තැන හඳුනගන්න. ඒ තැන හඳුනගන්න පුළුවන් ඔබව හඳුනගත්තොත්. ඔබව හඳුනගත්තොත් ඔබට ලෝකේ වෙන් වෙලා තියෙන ඉඩ නිවැරදිව කලින් හඳුනගන්න පුළුවන්. ඉතින් ඒකට ඇත්තට මේක රොකට් සයන්ස් නෙමෙයි. ඒක සාමාන්‍ය ජන ජීවිතයේදී ඔබට ඒ ජන විඥානය උදුවා ගැනීමෙන් කරගන්න පුළුවන්. ඒකට මේ වැඩසටහනත් යම් විදිහක ශක්තියක් වෙයි කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබ ශක්තිමත්, ස්වාධීන කාන්තාවක් වශයෙන්, අභිමානවත් කාන්තාවක් වශයෙන් තමන්ගේ දරුවෝ ටිකක් හදාගෙන ආදර්ශමත් පරමාදර්ශී චරිතයකට ලං වෙන තැනට වැඩ කරන්න ශක්තිය, ධෛර්ය, චිරජීවනයේ ලැබෙන්න කියලා මේ අවස්ථාවේදී මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඔබ සියලු දෙනාට ආදරයෙන් සහ භක්තියෙන්. මිනිස් බල හා රැකී ආරක්ෂා දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂක ජෙනරාල්වරිය වන මිස් අනුෂා ගෝකල ෆර්නෑන්ඩෝ මැතිණියට ඉතින් ඇත්තටම කොච්චර කාර්යබහුලතාවය තිබුණත් මම හිතන්නේ එදා දවස මේ ඇය දවසම රැකියා කරලා අවසානයේ රාත්‍රියේදී තමයි ඔය අපිට පරිගත කිරීම කරලා දුන්නේ. ඉතින් ඇත්තටම කැපවීම ඔබගේ ඒක තීරණයක්, choice එකක්. ඉතින් ඔබ තීරණ වෙන්න ඕන ජීවිතේ කොහොමද ඉස්සරහට යන්නේ, කැප වෙන්නේ කොහොමද සමාජයට, රටට දැයට වැඩදායි විදියට ඔබ කාන්තාවක් විදියට කොහොමද අන් අයට මේ දේවල් ලබා දෙන්නේ කියලා. ඉතින් ඒකත් එක්කම ඊටම සතුටුයි. අපි ඉදිරිපත් වෙලා තියෙනවා අපේ අනාගතයේ අපේ වැඩසටහන් කිහිපයක්ම දියත් කරන්න කාන්තාවනේ. මත 12-13 දිනවන් වලදී අපිට තියෙන ස්ටාර්ට්අප් CEO ප්‍රෝග්‍රෑම් එක ඔබ ඉස්සෙල්ලාම ඇනලයිස් කරන ඔබ මේ කාන්තා විධායක නිලධාරියෙක් විදියට ඉස්සරහට යන්න පුළුවන්. ඔබගේ කැරියර් එක ඒක වගේ ආසාවක් තියෙනවා නම් ඒක කවදා හරි වෙනවා කියලා හිතනවා නම් ඇයි ඒක දැම්ම පටන් ගන්න නැත්තේ? ඇයි අදම ඔබ හිතන්නේ නැත්තේ ඒක පටන් ගන්න පුළුවන් කියලා. ඉතින් අපි ඕපන් සෙෂන්ස් පටන් ගන්නවා 12-13 දිනයන් හිදී ඔබට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම Canva workshop එක ඕනම දෙයක් ඩිසයින් කරන්න පුළුවන්. ඒ වගේම creative writing workshop එක පටන් ගන්නවා. මාර්තු 19 වෙනිදා සිට Canva workshop එක මාර්තු 27 වෙනිදා තියෙන්නේ. ඊසිප්හල හරහා ඔබට මේ දේවල් ලබා ගන්න පුළුවන් යම් කිසි ගෙවීමක් කිරීම තුලින්. ඒ වගේම තමයි
නොමිලේ අපේ වැඩමුළු කිහිපයක් ඔබට ලබා දෙන්න සූදානම් කර තියෙන ඉදිරියේදී ඊසිප්හල සමග එකතු වෙලා ඉන්න ඒ වගේම Real Life Sri Lanka සමාජ මාධ්‍ය Facebook පිටුව හා LinkedIn පිටුව සමග සම්බන්ධ වෙන්න ඔබට පුළුවන් වෙයි වැඩි විස්තර දැනගන්න. ඉතින් ඒත් එක්කම මම ආරාධනා කරනවා දැන් මේ අපි සමාජ මාධ්‍ය සහ ඒ වගේම අපි මේ මාකටිං මේවා ගැන කතා කරපු නිසා මම හිතනවා අපි ඊළඟට ප්‍රවේශයක් ගන්න ඕන. මම හඳුන්වා දෙන්නම් ඔබට ඇය ශ්‍රී ලංකා විෘත විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරියක් විශේෂයෙන්ම මේ කමියුනිකේෂන් ස්ටඩීස් වල social sciences department එකේ තමයි අය සේවය කරන්නේ. ඩොක්ටර් මදුභාෂිනී ගලගෙදරේ ආචාර්යවරිය. ඉතින් ඇයව මම පිළිගන්නවා. ඇයට පුළුවන් කතා බහක් කරන්න සහ අද දවසේ ඇතුළත ඇගේ පණිවිඩය ඔබට ලබා දෙන්න. සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම. විශ්වවිද්‍යාල ශාස්ත්‍රය උසස් අධ්‍යාපන ශාස්ත්‍රය නියෝජනය කරන නිසා මම ඒකම මම කියන්නේ ස්පෙෂලායිස් කරන්නේ කමියුනිකේෂන් ඇන්ඩ් මීඩියා ස්ටඩීස් නිසා මම හිතුවා අපි අද ගැහැණු දරුවා සහ මේ කාන්තා දිනේ කාන්තාව බලගැන්වීම පිළිබඳව කතා කරන නිසා අද ඉන්න ගැහැණු දරුවා තමයි අනාගතයේ මේ සවි බල ගැන්විච්ච කාන්තාව බවට පත් වෙන්නේ. ඉතින් මම හිතුවා කොහොමද මේ මාධ්‍ය භාවිතයේදී අපේ ගැහැණු දරුවාව සවි බල ගන්වන්නේ කියලා ඒ සම්බන්ධව ඒ තියෙන ගැටලු මොනවද අපේ ගැහැණු දරුවන් කොහොමද දැනුවත් කරන්නේ ඒ පිළිබඳව කතා කරන්න. ලංකාව ගත්තොත් එහෙම ඇත්තටම සමාජ මාධ්‍ය ගත්තහම වැඩිපුරම භාවිතා වෙන සමාජ මාධ්‍ය තමයි මුහුණු පොත. ඒක කියනවා Facebook කියලා. ඊට අමතරව TikTok වගේ දේවලුත් පාවිච්චි වෙනවා. තව ගොඩක් සමාජ මාධ්‍ය තියෙනවා. බහුලව භාවිත වෙන මාධ්‍ය විදිහට අපිට Facebook හඳුනා ගන්නට පුළුවන්. අපි ගත්තොත් එහෙම ගොඩක් මේ ටීනේජර්ස්ලා, ඒ කියන්නේ බොහොම මේ තරුණ ගැහැණු දරුවෝ පාසල් යන වියේ ඒගොල්ලන්ට තියෙනවා Facebook account. right? ඒතර මේ සමාජ මාධ්‍ය ගත්තාම ඒකේ හොඳ නරක කියන දෙකම තියෙනවා. අපි කියන්නේ නෑ සමාජ මාධ්‍ය කියලා කියන්නේ ඊටාම භයානක දෙයක් කියලා. නමුත් ඒක බොහොම පුහුණුවකින් හොඳ දැනුවත්භාවයකින් පාවිච්චි කරනවා නම් මම හිතන්නේ සියලු දෙනාටම සමාජ මාධ්‍ය බොහොම සමග සියලුම කටයුතු වලට සාර්ථක යොදා ගන්නට හැකියාවක් තියෙනවා. අපි ගත්තොත් මේ දැන් අපිට ගොඩක් වෙලාවට නිව් ප්‍රවෘත්ති අහනකොට අපිට දැනගන්නට ලැබෙනවා. මම හිතන්නේ ඊටාම කියන්නේ එක දවසක් ඇතුළත මම හිතන්නේ මේ වගේ නිවුස් එකක් අනිවාර්යෙන් ප්ලේ වෙනවා. කියන්නේ මේ ගැහැණු දරුවෝ ගොඩක් වෙලාවට පාසල් යන මේ මුහුණු පොත හරහා හඳුනාගත්තු තරුණයන් හෝ සමහරවිට නන්නාඳුනට පුද්ගලයන් සමහරට විවාහක පුද්ගලයෝ වෙන්නත් පුළුවන්. සමහරවිට කාන්තාවම පිරිමෙන් විදිහට ප්‍රිටෙන්ඩ් වෙලා කතා කරන අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ වගේ දැන හඳුනාගත්ත චරිත නිසා ගොඩක් වෙලාවට අපිට දැනගන්න ලැබෙනවා මේ ගැහැණු දරුවෝ මේ වගේ සම්බන්ධතා පටන් කරන් අවසානයේදී ඒක බොහොම ලොකු ඛේදවාචයකට මුහුණ දෙන්න තත්ත්වයන් අපිට දකින්නට පුළුවන්. මට මතකයි කියන්නේ අපිට ගොඩාක් මේ සම්බන්ධව ප්‍රවෘත්ති වාර්තා වුණත් මම එක උදාහරණයක් කියන්නම්. දැන් අවුරුදු 2කට විතර කලින් වරකාපොළ ප්‍රදේශයේ එක්තරා ගැහැණු දරුවෙක් පාසල් වෙන වියේ පසු වෙන අවුරුදු 16ක් 17ක් වෙන මේ මුහුණු පොත හරහා හඳුනාගෙන තියෙනවා විවාහක පුද්ගලෙක්. නමුත් ඔහු විවාහක බව ඇය දන්නේ නැහැ. මේ සම්බන්ධයේ දුරදිග ගිහිල්ලා මේ දරුවගේ මේ නක්ත පින්තූර අපි කියන නියුඩ් පික්චර්ස් මේ සෝෂල් මීඩියා වලට දානවා කියලා මේ ළමයට තර්ජනය කරපු නිසා මේ දරුවා ඇත්තටම කෝච්චියට බෙල්ල තියලා සිවිදිවි හානි කරගන්නවා. සමහර අවස්ථාවලට අපි දන්න ගෙලවැලලාගෙන ළමයි මැරෙනවා. ඉතින් මේ වගේ තත්වයන් තියෙනවා. ඉතින් මේ තත්වය මත අපි ගැහැණු දරුවා විශේෂයෙන්ම පවුල දෙමව්පියෝ පාසලේ ඉන්න ගුරුවරු ඒ වගේම මේ අවට පරිසරය ඊටම වැදගත් වෙනවා මේ ගැහැණු දරුවට මේ සමාජ මාධ්‍ය පාවිච්චි කරන්නට ඕනේ කොයි ආකාරයෙන්ද ඒ වගේම හිතිබෙන්නා වූ අනිතු ප්‍රතිඵල මොනවද ඒවා ප්‍රයෝජනවත් විදිහට තමන්ගේ අධ්‍යාපන කටයුතු වලට වෙනත් කටයුතු පාවිච්චි කරන්නේ මොකක් කොහොමද කියලා හොඳ පිහිනුවක් දැනුවත්භාවයක් හා හොඳ සාක්ෂරතාවයක් ලබා දෙන්නට ඕනේ. මම හිතන්නේ අපි සියලු දෙනාම නරඹපු චිත්‍රපටයක් තමයි ධර්ම යුද්ධය කියලා කියන්නේ. මේ ධර්ම යුද්ධයේ චිත්‍රපටයේ එන්නේ මෙන්න මේ වගේ කතාවක් මුල් කරගෙන තමයි මේ චිත්‍රපටිය ගොඩ නැගිලා තියෙන්නේ.
එක්තරා පාසල් වියේ පසුවන ගැහැණු දරුවෙක් නේචර් කැම්ප් එකකට යනවා. ඒ නේචර් කැම්ප් එකට ගිය වෙලාවේ බාත්රූම් එකේ ඉන්නකොට ෂේන් කියන තරුණයා ඇවිල්ලා ඔහුගේ කැමරාවෙන් මේ දරුවගේ වීඩියෝ කරනවා, පින්තූර ගන්නවා. පස්සේ මේ ගැහැණු දරුවාට කියන්නේ බය කරනවා මේ පින්තූර සමාජ මාධ්‍යෙට මුදා හරිනවා කියලා තමන් කියන දේ නොකළොත්. එතකොට මේ ප්‍රශ්නය නිසා මොකද උනේ ඒ දරුවාගේ තාත්තා ඇතුළු පවුලේ අයට ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා මේ දරුවට ඇතුළුව. ඉතින් මේ නිසා මම හිතන්නේ සමාජ මාධ්‍ය පාවිච්චි කරනකොට මේ මොබයිල් ෆෝන් ඒවා අපි කියන නව මාධ්‍ය කියන අපි සංනිවේදන අධ්‍යයනයේදී මේ දේවල් පාවිච්චි කරද්දී ගැහැණු දරුවන්ව අපි හොඳට අධ්‍යාපනයක් ඒ කියන්නේ මේ පොතෙන් පතෙන් ලබා ගන්න දැනුම නෙමෙයි සමාජික අපි ලබා දෙන උපදෙස් දැනුවත්භාවය ඒ සාක්ෂරතාවය වැදගත් වෙනවා ඇයට දැනුවත්භාවයකින් යුක්තව සමාජ මාධ්‍ය පාවිච්චි කරන්න. අනිත් ඒ තමයි TikTok. අපි ඔයගොල්ලෝ Facebook බැලුවොත් ගොඩක් තියෙනවා මේ TikTok මාධ්‍ය පාවිච්චි කරලා ගොඩක් මේ වීඩියෝස් කරලා දරුවෝ දානවා. මම දැකපු දෙයක් තමයි දැන් අපි කියන සමහර වෙලාවට සමාජයට අපි කියනවා කාන්තාවට ගරු කරන්නේ නැහැ. කාන්තාවට නිසි තැන ලැබලා දෙන්නේ නැහැ. නමුත් කාන්තාවන් විදිහට මම හිතනවා අපේ පැත්තෙනුත් ලොකු වගකීමක් තියෙනවා. අපි කරන කියන දේවල් විශේෂයෙන් මාධ්‍ය පාවිච්චි කරලා මම මාධ්‍ය සම්බන්ධයෙන් කතා කරන නිසා මම මේක highlight කරන්නේ අපි කොහොමද අපි කාන්තාවෝ විදිහට සමාජයේ ගරුත්වයක් කියන්නේ respect එකක් ලැබෙන විදිහට කටයුතු කරන්න. මොකද we should earn the respect from the society as women. අපි ඒ විදිහට අපි මාධ්‍ය පාවිච්චි කරන්න ඕනේ. ඒක ඊටාම වැදගත් වෙනවා. ඉතින් මේ වගේ කතා කරගෙන යනකොට අනිත් ඒ තමයි මේ ප්‍රශ්න උනාට පස්සේ සිවිදිවි නසා ගැනීම උත්තරයක් කියලා හිතන එක වැරදි. අපිට පුළුවන් නීතියට යන්න ඒ හා සම්බන්ධ ආයතන තියෙනවා. නමුත් එතෙන්ටත් යන්නට කලින් ගැහැණු දරුවගේ වගකීමක් තියෙනවා මුළු සමාජයේම පවුලේ ඒ වගේම පවුල වගේම පාසල ඒ වගේම සමාජයේ ඇයට නිසි අධ්‍යාපනයක් හොඳ දැනුමක් හොඳ සවිඥානිකත්වයක් ලැබලා දෙන්නට ඕනේ. අපි මාධ්‍ය පාවිච්චි කරනකොට සමාජ මාධ්‍ය විශේෂයෙන් පාවිච්චි කරනකොට කොහොමද වගකීමකින් යුක්තව පාවිච්චි කරන්න කියලා. මොකද මේ ඔන්ලයින් අධ්‍යාපනය අපි කියන මාර්ගගත අධ්‍යාපනය නිසා ගොඩක් ගැහැණු දරුවන්ට පමණක් නෙමෙයි මේ පිරිමි දරුවන්ට සියලු දෙනාටම මොබයිල් ෆෝන් එකක් එහෙම නැත්නම් ලැප්ටොප් එකක් ඉන්ටර්නෙට් අන්තර්ජාල සම්බන්ධතාව ලැබිලා තියෙන දෙයක් ඒ ටූල් එකක් හම්බ වීමත් සමගම අර ගේම් වලට තියෙන Facebook එකේ තියෙන chat කරනවා TikTok කරනවා ඒ වගේ දේවල් වලට ගොඩක් යොමු වෙලා තියෙනවා. ඒ නිසා මම හිතන්නේ දෙමව්පියන්ගේ මඟ පෙන්වීමකින් නිසි ශික්ෂණයකින් මේ සමාජ මාධ්‍ය පාවිච්චි කරනවා නම් මම හිතන්නේ මේ ගැහැණු දරුවාව ඊටාම ශක්තිමත් කෙනෙක් බවට පත් කරලා හොඳ ශික්ෂණයක් තියෙන කෙනෙක් බවට පත් කළා අපේ අර අනාගතයේ බිහි වෙන ඊටාම බල සම්පන්න සමාජ ආර්ථික දේශපාලන විදිහට බල ගැන්නු ඒ කාන්තාව අපිට බිහි කරන්නට පුළුවන්. මම එක උදාහරණයක් දෙන්නම් කොහොමද Facebook එක උදාහරණ කිහිපයක් පමණයි කොහොමද අධ්‍යාපනය සඳහා මේ අපේ ගැහැණු දරුවන්ට පාවිච්චි කරන්න පුළුවන්. අධ්‍යාපනයට විතරක් නෙමෙයි සියලුම අවශ්‍යතාවන් සඳහා මම හොඳටම දන්නවා මම රිසර්ච් කරන නිසා මේ A level කරන උසස් පෙළ කරන දරුවන්ට තියෙනවා වෙනම Facebook එකේ මේ accounts ඒ කියන්නේ groups තියෙනවා හදාගෙන වෙනම pages තියෙනවා මේගොල්ලෝ මේවයේ තමන්ට අවශ්‍ය notes එහෙම නැත්නම් සම්මන්ත්‍රණයක් online දැන් මේ දවස්වල online ගොඩක් දේවල් තියෙන කොහොමද ඒ දේවල් හොඳට sannivedanaya කළ බොහොම ප්‍රයෝජනවත් විදිහට පාවිච්චි කරනවා. තව එකක් කියන්නම් අර පහවසර ශිෂ්‍යත්වය අපි කියනවා දෙමව්පියන්ගේ විභාගයක් කියලා. මේ දෙමව්පියෝ විසින් මේ ගොඩනගාගෙන තියෙන group එකක් ඒගොල්ලෝ share කරගන්නවා. ඒ දෙමව්පියෝ මෙන්න මෙතන තියෙන සම්මන්ත්‍රණයක් මෙන්න මේවා තමයි notes මේවා තමයි book මේ පාවිච්චි කරන්න ඕනේ මේ හොඳට ඒගොල්ලෝ sannivedanaya කරද්දී මේ වගේ මම හිතන්නේ මම මේ කීපයක් විතරයි කිව්වේ මේ වගේ බොහෝ ප්‍රයෝජනවත් විදිහට අපිට පාවිච්චි කරන්නට පුළුවන් අධ්‍යාපනය සඳහා. ඉතින් ගැහැණු සහ මේ කාන්තාව පිළිබඳව කතා කරනකොට විශේෂයෙන්ම අපිට යොම් පියුම් වෙන්න පුළුවන් අපේ නිර්මාණාත්මක රචනයක් වෙන්න පුළුවන් මේ නිසඳස් වෙන්නට පුළුවන් මේ සියලුම ඒ කියන්නේ අවශ්‍යතාවන් සඳහා වෙන වෙච්ච groups තියෙනවා. ඒ වගේම තමන්ගේ නිර්මාණාත්මක හැකියාවන් තමන්ගේ Facebook පිටුවේ ලියන්නට පුළුවන්. ඒ වගේ මම හිතන්නේ අපි සමාජ මාධ්‍ය
බොහෝම වගකීමෙන් ශික්ෂණයකින් පාවිච්චි කරනවා නම් මම හිතන්නේ කාන්තාවෝ විදිහට ගැහැණු දරුවෝ විදිහට විශේෂයෙන්ම අපිට සවි බල ගැන්වීමේ විශාල හැකියාවක් තියෙනවා කියලා මම විශ්වාස කරනවා. බොහොම ස්තුතියි ජස්මින් මහත්මිය මේ වගේ කටයුතු සංවිධානය කරන එක, ඒ වගේම කාන්තාව බල ගැන්වීමට විවිධ ක්‍රියාමාර්ග, විවිධ ඉවෙන්ට්ස් සංවිධානය කිරීම පිළිබඳව ඔබගේ සියලුම දේවල් මම අගය කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ආචාර්ය මధుභාෂණී ගලගෙදරගේ ශ්‍රී ලංකා විද්‍යාල විශ්වවිද්‍යාලය. ඇය හොඳ යෙහෙලියක්. ඒ වගේම සමාජ ක්‍රියාකාරිනියක් විදිහට නිරතුරුව Real Life TV සමග සහ Real Life Sri Lanka ආයතන සමග ඕනම දෙයකට උනන්දුවෙන් කැපවීමෙන් තමන්ගේ දැනුම සහ කාලය ආයෝජනය කරනවා මේ හෙට දවසේ වෙනුවෙන්. හෙට දවසේ අපගේ කාන්තාවන්, දුවා දරුවන්, අනාගත පරම්පරාව වෙනුවෙන් තමයි මේ දැනුම අපි ආයෝජනය කරන්නේ. ඉතින් ගොඩක්ම ස්තුතියි ඇයට. මම හිතන්නේ විදුලි බෙදි බැටීමත් සමග ඇය ජෙනරේටර් යන්ත්‍රය තමයි මේ ඇවිල්ලා හිටියේ. මම හිතන්නේ ලොකු කැපවීමක්. ඉතින් තාමත් ස්තුතියි ඔබගේ ඒ කැපවීම සහ දැනුම ෂෙයා කරාට. අපි ඊළඟට යොමු වෙන්න කැමති තවත් ඉන්නවා අපිත් සමග එකතු වෙලා. වගීෂා අබේරත්න, ඇය DFCC ශාඛා කළමනාකාරිනිය වශයෙන් කටයුතු කරනවා. ඒ වගේම ඇය IT අංශයෙන්, ඒ කියන්නේ තොරතුරු තාක්ෂණය අංශයෙන් සහ ව්‍යාපාර කළමනාකාර අංශයෙන් ඇගේ අධ්‍යාපන උසස් අධ්‍යාපන කටයුතු ලබාගෙන උපාධි ලබා දෙන තියෙනවා. BTech in Bachelor of in Information Technology, University of Colombo, and Master of Business Administration in University of Peradeniya. And she's working as a manager at DFSCC Bank. And she has more than 13 years of experience in the finance sector. So I think she has some more inputs to give for the women to celebrate today with some financial aspects, because we all are struggling for the financial management, including the entrepreneurs, women, families, even in the government. I think it's a good time to address this, and you can speak in local language as well. So now it's over to you, Wagisha. I will warmly welcome on behalf of Real Life TV, and it's over to you. Good afternoon, wonderful ladies. First of all, thank you very much, Jasmine, for inviting me to join with this kind of amazing program. And it's an honor for me to be part of this program. Thank you very much. Today is the International Women's Day. We all celebrate all over the world. Especially in these couple of days, we hear about the topics like gender equality, domestic violence, and sexual harassment everywhere. But even though talking about this topic is good and it increased the awareness among the general crowd, and it helped to create some kind of changes in our culture and in our social backgrounds in some positive ways. Do you know there are certain things we women can do individually to overcome those issues that we are facing daily basis. Do you know, if we become financially independent and economically empowered, the risk of facing to those issues come down up to considerable level? Let me talk about with statistics. According to the present statistic available, only 34% of the female population is economically active in our country. If we talk about the men's statistics, 65% of the men are economically active in our country. So there is a drastic difference in between male and female figures. Funniest story is not that. Even though our female population is 50%, female population in economic activities are 50% lesser than the male population. If we talk about the higher education sector,
female participation and enrollment for the higher education in our country is much higher than the male participation. So something has gone wrong somewhere, don't you think so? Yes. The main reason for low women's participation in economy is lack of self-confidence, as well as the dependent mentality created by the culture. If anybody, it can be male or female, if anybody want to be succeed in their life, they will have to be self-confident. That's the most and utmost important thing, because if you are not confident about yourself, if you are not confident about your knowledge, about your appearance and about your skills, don't expect anybody else to come and believe in you. So you will have to believe in yourself first in order to chase behind your goals. So now world is open to everyone, and we are in a global village, and there are a lot of opportunities out there. If you, as a banker, I have seen many people who just stay at home and earning millions of money using their creativity and innovation and skills. If you have that willingness to do something for yourself, and if you chase behind your dreams, and if you become financially independent and economically empowered, the benefit will not get only by you. Your whole family will be able to get the benefit of being financially stable. Normally, we live in a country where we all like, and we all used to that complain attitude. It's in our genes. We all always try to put the blame on somebody else for the things that we couldn't achieve in our lives. So, but now I think it's high time for us to get out of that mindset and do something by ourselves to come out of this situation. So you may be a woman, it may be a man or woman. You will have to do the things by yourself. Last but not least, I would like to remember that I would like to tell you that please remember this life is 100% your responsibility and nobody is coming to save you. So you will have to do the things by yourself. You can start your own business, and you can do some kind of a job and try to earn something and be economically independent. So if we can become economically independent with our financial powers, we can mitigate the issues that we are currently facing up to some extent. So thank you very much for giving me this opportunity. Thank you, Wagisha Aberatna. I think she has given you very good tips to avoid further consequences in future, because you should be financially independent as a strong woman, and also give this message to our upcoming future generations, the youth, the teenagers, them to earn something and also not dependent on their parents even. So even for the higher education, they can earn and study doing their part-time jobs. So that's kind of a inspirational things that we have to highlight today. Thank you very much, Wagisha, the manager of DFCC Bank, and sharing these insights and given the motivation and the powerful message to be financially independent for our ladies to celebrate the day. Thank you. Please share this very insightful and very meaningful discussion and celebration with your loved ones, every daughter, mother, and the proud of Lady Sri Lanka. So thank you very much for joining with us today. So I wanted to end up this session and saying everyone a happy International Women's Celebration, and let's have more empowerment, more confidence,
to face the future challenges and to have a sustainable future. This is Jasmine from Real Life, and I'll see you next time with another celebration. Until then, stay safe and stay blessed. Happy International Women's Day.